මෙතන බඹරකිරි ඇල්ලට ඇතුල් වීමෙන් වළකින්න කියලා රත්තොට පොලිස් ස්ථානය මගින් මෙතන දැන්වීමක් ප්‍රදර්ශනය කරලා තියෙන. ඒ වගේම ඇත්තටම හරි අනතුරුදායක බවක් මෙතන පේන්න තියෙනවා. ඒ වුණාට ඉතින් මට හිතෙනවා චුට්ටක් අපි ගිහිල්ලා බලමු කියලා. යම් බලන්න. පොඩි දුරක් ගිහින් අපි බලමු. අනතුරුදායක විදිහට නැතුව පොඩ්ඩක් ඇල්ල ළඟට කිට්ටු කරලා චුට්ටක් බලලා එමු. මට මතකයි මං කලින් සැරේ ආපු වෙලාවේ මෙතන ඉඳලා මේ හරියට යනකම් ගියා. හරි ලස්සනට තිබුණු සුන්දර දිය ඇල්ලක්. ඉතින් ඒ දිය ඇල්ලට මෙතන තිබුණු වැල් පාලමත් එක්ක එකතු වුණාම හරි ලස්සන හැඟීමක් ආවා. මෙන්න මේ හරිය ලොකු වලක් තිබුණා. අතනත් ලොකු වලක් තිබුණා. ඒ වලවල් නම් දැන් පිරිලා. ඒ වගේම පේනවද? මට තේරෙන්නේ නෑ ඔයාලට කියන්න. මේ අර තිබුණු සුන්දර බඹර කිරි ඇල්ලද කියලා හිතා ගන්න බැරි තරමට විනාශ වෙලා.